ආයිබෝවන් මම අද හැදුවේ මුං යට නාරං කැවුම්. මුං යට කන්න අකමැති පොඩි දරුවන්ට මේක හදලා දෙන්න පුළුවන්. මම මේක හදන්න අරගත්තේ තඹගත්ත මුං යට. මේ තියෙන්නේ මම මේ තඹගත්ත මුං යට හොඳට පොඩි කරගෙන. දැන් මම මේකට අවශ්‍ය පමණ ලුණු ටිකක් එකතු කරනවා. ඊළඟට මේ එකතු කරන්නේ පොල්. ඔයාලා කැමති නම් පොල් බැදලා උනත් එකතු කරන්න පුළුවන්. ඊළඟට මේ සීනි කෝප්පයක්. දැන් මේ ටික හොඳට කලවම් කරගන්නවා. වතුර එකතු කරන්නේ නැහැ. මේක දැන් හොඳට කලවම් කරගෙන ගුලි හදා ගන්න ඕනි. වතුර එකතු කරොත් මේක තෙත ගතියෙන් වැඩි වෙනවා. මෙන්න මේ වගේ මේක ගුලි හදා ගන්න ඕනි. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ තියෙන මුං යට ගුලි තවර ගන්න හදා ගන්න පේස්ට් එක. ඒකට මම මේ පාන් පිටි වලට කහයි ලුණු ටිකකුයි එකතු කරනවා. ටිකක් ඝනව මේ පේස්ට් එක හදා ගන්න ඕනි. දැන් මේ ටික කලවම් කරලා මම මේකට වතුර කෝප්පයක් එකතු කරනවා. වතුර අවශ්‍ය ප්‍රමාණයට විතරක් එකතු කරගන්න. දැන් මේ ටික හොඳට දිය කරගන්නවා. මේ තියෙන්නේ මං හදාගත්ත දියාරු පේස්ට් එක. ඔන්න දැන් මම තෙල් එකක් ලිපේ තියලා තියෙන්නේ රත් වෙන්න. මේ විලාවේදී මේ විදිහට මුං යට වලින් හදාගත්ත මේ ගුලියකට පාන් පිටි මිශ්‍රණය තවර ගන්නවා. ඊළඟට මම මේක තෙලට දා ගන්නවා. මේ විදිහට ඔයාලත් මුං යට නාරං කැවුම් හදලා බලන්න. හොඳට මේක දෙපැත්ත හරවමින් බැද ගන්න ඕනි. මේක හරිම රසවත් කෑමක්. මේ බලන්න. දැන් මේක එකට ඇලිලා තියෙන්නේ. ඒ වුණාට මේක බැදෙනකොට ගැලවෙනවා. මේ විදිහට මම දෙපැත්ත හරවමින් මුං යට නාරං කැවුම් ටික හදාගත්තා. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.